හයි මගේ පලවෙනි බ්ලොග්ගේ තමයි වල මේ බලන්න ඊට අවුරුද්දර විතර කලින් තමයි ඇත්තටම බ්ලොග්ගයක් කරන්න ඕනගේ අයිඩියාව තියාගෙන හිටියේ හැබැයි එකකට හින්ද කැම්පස්ගේ වැඩ ලෙක්චර්ස් සබ්මිෂන්ස් අසයින්මන්ට්ස් ප්‍රොජෙක්ට්ස් මේ හැමදේම එක්ක තපස් වුණා මේ බ්ලොග් එක කරන්න හැබැයි දැන් අනිවාර්යෙන් බ්ලොග් එක කරනවා දිගටම ෆුල් ට්‍රයි එක දෙනවා දිගටම මේ වගේ වීඩියෝස් අරන් මොකද මම කලින් අවුරුද්දේ රෙකෝඩ් කරපු වීඩියෝස් තියෙනවා බ්ලොග් එක කරන්න මේ හැමදේම අනිවාර්යෙන් ඔයාලට අරන් එන්නම් මේ ට්‍රිප් එකේ මම කියන්නේ මං නාදගම බලන්න නුවර එළියට ගියපු චාරිකාව ගැන. ඇත්තටම මං නුවර නාදගම බලන්න ගියා. නුවර නාදගම ඇත්තටම මාරම එක්සයිටිං නාදගමක්. මොකද පළවෙනියට මං නාදගම කන්සර්ට් එකක් බලන්න ගියේ නුවරට. ඒ ගියෙත් මං බයිසිකලෙන්. කුරුණෑගල ඉඳලා බයිසිකලෙන් තමයි උස්සයිකලේ. උස් බයිසිකලේ පැදගෙන තමයි ගියේ. ඒ චාරිකාවත් මාරම ඉන්ට්‍රස්ටිං. ඒකත් අරන් ඉන්න. දැන් කියමු නුවර එළිය නාදගම ගැන. ඉතින් මෙයාලා නාදගම ෆැමිලි එක ඇනවුන්ස් කරා එයාලගේ මේ අවුරුද්දේ 2023 තියෙන නාදගම තියෙන්නේ නුවර එළිය කියලා. ඒක දැකපු වෙලාවෙ මම මාරම එක්සයිටිං වුණා. මොකද නුවර එළිය නාදගමක් තියෙනවා කියන්නේ ඒ සීතල ඒ වයිබ් එකේ පරිසරයේ හැමදේම එක්ක මියුසික් එකතු වුණාම මාරම අමුතු ෆීල් එකක් ගන්න පුළුවන්. ජනවාරි 1 වෙනිදා ජනවාරි 1 වෙනිදා හවස 5ට තමයි යාලා ටිකට් රිලීස් කරලා තිබ්බේ. පැයභාගයක් කියන්න කලින් ටිකට් සේරම සෝල්ඩ් අවුට් වෙලා තිබ්බ දවස් දෙකටම. අයියෝ මට මාරව තරහක් ආවා ඒ වෙලාවේ මං ගැන. මොකද මේ චාරිකාව යන්න මම මාරම ආසාවෙන් හිටියේ. හැබැයි මේක මිස් වෙනවා කියලා දැනගත්තට පස්සේ මානම දුකින් හිටියේ. පොඩි බලාපොරොත්තුවක් තිබ්බ මෙයාලා තවත් දවසක් දායි කියලා මේකට. තවත් දවසක් දාලා ටිකට්ස් ආයෙ දායි කියලා මට හිතුණා. හිතුවා වගේම මෙයාලා ආයෙත් දවසක් දාලා ටිකට්ස් දැම්මා. ඒ වෙලාවෙම මම බුක් කළා ටිකට් දෙකක්. ටිකට් දෙකක් දැම්මේ කාටද කියලා අහන්න එපා. ඔයාලා දන්නවා කාටද දාන්නේ කියලා. ඔය ටිකට් දෙකක් බුක් කළා. ගමන ප්ලෑන් කරා. හැබැයි ගමන ප්ලෑන් කරන එකත් මාරම ලොකු ඉසරදයක් වුණා. මොකද අපිට අපේ කෝස් එකේ කැම්පස් එකේ මම ඉගෙන ගන්නේ ඉන්ටිග්‍රේටඩ් ඩිසයින් මොරටුව කැම්පස් එකේ ආකිටෙක්චර් එකට යටතේ තියෙන කෝස් එකක් ඉන්ටිග්‍රේටඩ් ඩිසයින්. අපිට තියෙනවා ඩිසයින් ප්‍රොජෙක්ට්ස් කියලා ගොඩක් නෙමෙයි කීපයක් තියෙන්නේ. ඒක තමයි නිකන් අපිට තියෙන එක්සෑම්ස් වගේ. අපේ කෝසේ එක්සෑම්ස් නෑ. ඒ වෙනුවට තියෙන්නේ ප්‍රොජෙක්ට්ස්. ඉතින් ඩිසයින් ප්‍රොජෙක්ට් තුන්වෙනි එකේ ෆීල්ඩ් විසිට් එකක් වැඩිලා තිබ්බා රත්නපුර දිස්ත්‍රික්කය හරහා. ඉතින් රත්නපුරේ හැමතැනම ඇවිදින්න තිබ්බා අපිට ඒකට. ඒකට අපිට දවස් 70ම මදි වෙලා තිබ්බේ. අපි රත්නපුරේ ෆීල්ඩ් විසිට් එක දාන් හිටියේ 21 22 දවස් එක යමු කියලා ප්ලෑන් කරන් හිටියේ. හැබැයි නාටකම තියෙන්නේ 20 වෙනිදා. නුවර එළියට ගිහිල්ලා පහුවෙනිදා ආයෙ එන්නත් ඕන. ඉතින් මොනාරි කරගමු කියලා මම ප්ලෑන් කරා 20 නාදගමට යන්න. මම ටිකට් බුක් කරන්න කලින් ඇත්තටම හිතලවත් තිබ්බේ නෑ කොහෙද නවතින්න කියලා. අනිවාර්යෙන් නුවර එළිය ගියා කියන්නේ නවතින්න තැනක් හොයාගන්න වෙනවා. ඉතින් ඒක සෑහෙන කට්ටක් කාලා නවතින්න තැනක් හොයාගත්තා. දැනගන්න හම්බුණා මගේ යාළුවෝ දෙන්නෙකුත් යනවා කියලා නුවර එළිය නාදගම බලන්න. ඉතින් අපි යන දවසේමයි. ඉතින් යාළුවා නවතින තැනම මට නවතින්න පුළුවන් කියලා ආරාධනාවක් ලැබුණා. වාව්. සේරම හරි දැන් තියෙන්නේ යන්න විතරයි. යන්න කලින් දවසේ මේ පැය ගානක චාරිකාව නුවර එළිය යනවා කියන්නේ කොළඹ ඉඳන් මොරටුවේ අපි මොරටුවේ ඉඳන් යන්නේ මොරටුවේ ඉඳන් නුවර එළියට යනවා කියන්නේ ඒක පැය 9ක විතර චාරිකාව. පැය 9ක් විතර ට්‍රේන් එකේ යන්න ඕන. ඉතින් ට්‍රේන් එකේ යද්දි කකා බිබී යන්න මොන හරි එපැයි. තාම මොන හරි ඕන වේද කියලා බලන්න අපි ගියා shopping. shopping ගිහලා ඕන කරන හැමදේම ගත්තා. යසයි පර්ස් එකේ සල්ලි ඉවර වෙන්න පටන් ගත්තා ඕන. ඉස්සරහට තව ගොඩක් වියදම් යන්න තියෙනවා. ඉතින් ඒවා පස්සේ කියමු. අපි shopping කරා ඕන බඩු ලෑස්ති කරගත්තා කලින් දවසේ. දැන් ඉතින් නිදා ගන්නයි තියෙන්නේ. හැබැයි කලින් නිදා ගන්න බැරි වුණා. මොකද assignment ඔගේ අතින් පේටියක් කරලා මම නෑ රෑ 12 පහ වුණා මම නිදා ගන්නකොට. අය පාන්දර 3ට හැරෙන්න වුණා. කුවාරි පුදුම කියන්නේ කොහොමද හැරුණා පාන්දර 3ට. thank you god. මරි 3 ඉදි හැරුණා. හැරුණාට පස්සේ මම දැස්ති අපි යා ට්‍රේන් එක ගාලා යන්න. උදේ පාන්දර බසුත් අඩුයි. ගියා කොළඹ කොටුව ස්ටේෂන් එකට. ට්‍රේන් එක පිටත් වෙන්නේ 5:55ට. ඊටවර වඩා ගොඩක් සෙනඟ හිටියා නුවර යන්න. නුවර එළියේ බදුල්ල අන්නේ ට්‍රේන් එක. බදුල් ට්‍රේන් එකේ තමයි අපි යන්නේ හිටියේ. උදේ 5:55ට පිටත් වෙන්නේ ට්‍රේන් එක. අපේ වාසනාව කියන්නේ අපිට සීට් එකක් හම්බුණා හොඳට ඉඳගෙන යන්න. අපි දෙන්නට. එතන අපි දෙන්නෙක් ගියා. අපි දෙන්නම හොඳ සීට් එකක් හම්බුණා වාඩි වෙලා යන්න. ජනේලක් අයිනේ. ඔන්න ඉතින් ගමන පටන් ගත්තා.
කොළඹ කොටුවෙන් පිටත් වෙලා මරදාන දෙමට ගොඩ ගම්පා ඒ ස්ටේෂන්ස් පහු කරගෙන අපි ආවා පොල්ගහවෙලට. පොල්ගහවෙලින් තමයි ට්‍රේන් එක හැරෙන්නේ. එතන පොල්ගහවෙල කියන්නේ රේල්වේ හන්දිය. එක පැත්තක් යන අනුරාධපුරේ යාපනයේ පැත්තට, අනිත් පැත්ත යන්නේ නුවර පැත්තට. ඉතින් පොල්ගහවෙලින් තමයි මේ පාර දෙකට වෙන්නේ. පොල්ගහවෙලින් අපි හැරුණා නුවර පාර. නුවර පාරේ අපි යනවා දිගටම එක එක ස්ටේෂන් පහු කරගෙන රත්නපුර, අනිත් රත්නපුර නෙමෙයි, වැරදුනා රඹුක්කර අනිත් ස්ටේෂන්ස් හතරම දන්නේ. අලුත් ස්ටේෂන් ගොඩක්. මොකද මං ඒ පළවෙනි පාර ට්‍රේන් එකේ නුවර යන. ඊට කලින් මම බස් එකේ ගිහලා තිබ්බා, බයිසිකලේ ගිහලා තිබ්බා. ට්‍රේන් එකේ නුවර යන පළවෙනි පාර තමයි ඒක. අපි පැය කීපයක ගමනකින් පස්සේ මහා නුවර ස්ටේෂන් එක පහු කරා. පහු කරා අපි ආයෙත් දිගටම යනවා. ගමන ඉගෙන වටපිටාව, ඒ ට්‍රේන් එක යන වටපිටාව මාරම ලස්සනයි. ඇතින් කඳු තියෙනවා, ගස් වලින් වැහිලා, මිටියාවක් තියෙනවා, ගංගා තියෙනවා, ඒ වගේ මුමන් තියෙනවා. ඒ පරිසරයට මම මාරම ආදරේ. ඇයි දන්නේ? මේ view එක දකිද්දී මම හිතන මාරම සතුටක් දැනෙන්නේ. අපි දෙන්න මාරම එන්ජොයි කරා ඒ චාරිකාව. හැබැයි ටික දුරක් යන්න ගමන් අපිට එපා වුණා. මොකද ඒක ගමන ගොඩාක් දිගයි. ට්‍රේන් එක කෙලවරක් නැතුව එක දිගට යනවා. ට්‍රේන් එකට කිසිම මාසියක් නැහැ වගේ. හැබැයි අපිට මහන්සි. ඉඳගෙන ඉඳලා පැය ගාණක්, පැය 6ක් 7ක් එක තැන ඉඳගෙන ඉන්නකොට එක මාරම බෝරින් වෙනවා. හැබැයි තව පැය කීපයක් ඉඳින්න අපි අල්ලගෙන හිටියා. අන්තිම ස්ටේෂන්ස් කීපය යනකොට අපේ ගමනාන්තයට අපි නානෝ ස්ටේෂන් එකකින් තමයි බහින්න ප්ලෑන් කරන් හිටියේ. නානෝෙන් බැලලා තමයි නුවර එළියට යන්න ඕන ට්‍රේන් එක යනවා නම්. නානෝ ස්ටේෂන් බැලලා යන්න තමයි අපි ප්ලෑන් කරන් හිටියේ. අන්තිම ස්ටේෂන් කීපය කියන්නේ නානෝයට කලින් තියෙන ස්ටේෂන් පහු කරද්දී අපි නිකන් ඇගිලි ගැලගෙන හිටියේ. අයියෝ ඉක්මනට එන්න නානුවේට යන්නේ නැද්ද? අන්න මෙහෙම ෆීලිං එකකින් හිටියේ අන්තිම හරියට යනකොට. මට මතක දෙයක් තමයි නානුවේට කලින් තියෙන ග්‍රේට් වෙස්ටර්න් කියන පැත්තක්. ඒ කියන්නේ ග්‍රේට් වෙස්ටර්න් කියන ස්ටේෂන් එක පහු කරාට පස්සේ පැත්තක් තියෙනවා. ඒ පැත්ත නිකන් යුරෝප් කන්ට්‍රි එක පැත්තක් වගේ. ඒ පළාත, ඒ view එකේ කඳු, ඒ පරිසරයේ මේ හැමදේම මට දැනුනේ ඒක අර යුරෝප් කන්ට්‍රි එක තියෙන පළාතක් වගේ මාරම ලස්සනයි. මම කැමතිම view එක තිබ්බේ මේ පැත්තේ. මේ ගමන පුරාම කැමතිම view එක තිබ්බේ අන්නේ ඒ ප්‍රදේශේ. අනිවාර්යෙන් දවසක යන්න ඕනේ මේ පැත්තට. ගිහලා දවස් කීපයක් ඇවිදලා එන්න ඕන. බලමු යන්න පුළුවන් වේද කියලා. ඉතින් ගෝමාරි අන්තිම ස්ටේෂන් එකේ පහු කරගෙන ගියා අපි නානුවෙන් බහිනකොට වෙලාව හවස 2:00 වගේ වෙලා. ඔව් හවස 2:00 විතර වෙද්දී අපි ට්‍රේන් එකේ බැස්ස. අපේ යාළුවෝ දෙන්නත් අපිට හම්බුණා නානුවේ ස්ටේෂන් එකේ. ඉතින් අපි දැන් දන්නේ නැහැ නුවරට යන්නේ කොහොමද කියලා. ස්ටේෂන් එකේ කීව දෙනෙක් අපි හැවුවා කොහොමද යන්නේ කියලා. යන පාර කීවා. ස්ටේෂන් එකේ ඉඳන් පොඩ්ඩ දුරක් පයින් ගියාට පස්සේ මේන් රෝඩ් එක අහුවෙනවා. එතනින් නුවර එළිය පැත්තට යන බස් එකක යන්න පුළුවන්. අපි බස් එකක නැංගා. ට්‍රේන් එකේ ගිහුවා අපි දැන් බස් එකේ. බස් එකේ අපි විනාඩි 20ක් විතර වාඩි වෙලා හිටියා. මොකද තව සෙනග එකතු වෙනවා. බස් එක නවත්තගෙන ඉන්නවා එතන. අපි ගෙනාවු බිස්කට් කීපයක් කාලා බලාගෙන හිටියා බස් එක අද්දනක. බස් එක විනාඩි 20කට විතර පස්සේ ගමන පටන් ගත්තා. ඒ view එකත් මාරම ලස්සනයි. ට්‍රේන් එක යන ගමනට වඩා බස් එක යන ගමන තවත් වෙනස්. ඒ වගේම බස් එක යන ගමනට වඩා බයික් එකක බයිසිකල් එක යන ගමන තවත් වෙනස්. ඇත්තටම බයික් එක යන ගමනට වඩා බයිසිකල් යන ගමනත් තවත් වෙනස්. අනිවාර්යයෙන් මේ හැමදේම කරලා බලන්න ඕනේ ඉස්සරහට. බස් එකෙන් බැහැගත්තා. දැන් අපි වාගන්න ඕන අපි නවතින තැන. වව් අපි ආව නුවර එළිය. දෙයක් ඇකොම්ප්ලිෂ් කරාට පස්සේ දැනෙන ෆීල් එක මාරම ඉන්ට්‍රස්ටිං. මං හිතනවා ඔයාලා ගොඩක් අය දැනෙලා ඇති ඒ ෆීලිං එක. ලෝ ගමනකට පස්සේ සෑහෙන මහන්සි ගමනකට පස්සේ අර දැනෙන සැනසීම වගේ ෆීලිං එකක් තියෙනවා. කැම අරගෙන ඉක්මනට අපේ බෑග් තියලා චේන්ජ් කරගෙන ආයෙත් අපි ආවා කොන්සර්ට් එක බලන්න. වෙලාව මං හිතන්නේ 4:00 විතර ඇති. 4:00 පහු වෙලා
5ට කිට්ටුයි. අපි යනකොටත් ඈතින් මනුරංග කතා කරන සද්ද අපිට ඇහුණා. ඒ කියන්නේ කොන්සර්ට් එක පටන් ගත්ත ගමම තමයි අපි ගිහලා තියෙන්නේ. අපි ඇවිදගෙන යනකොට සුපුන්ගේ ප්‍රාතිහාරී සෝන් එකේ මියුසික් එක හැම ගත්ත ඈතින් වැඩි හරි කොන්සර්ට් එක පටන්ගෙන මට දැන් ඉක්මනට ගිහිල්ලා මං යනකොටම හෙව්වේ බිම වාඩි වෙන්න තැන. ඇයි දන්නේ මේ වගේ කොන්සර්ට් එක ඇත්තටම නාදගම බලන්න ඕන පැදුරේ වාඩි වෙලා. ඒ ෆීල් එක ගන්න අනිවාර්යෙන් පැදුරක වාඩි වෙලා ඒක නාදගම අහන් ඉන්න ඕන. වාඩි වෙලා දැන් ඉතින් විඳින්නයි තියෙන්නේ. මෙච්චර දුරක් ගෙවාගෙන ආපු මේ චාරිකාව ලස්සන මෙමරි එකකින් කෙලවර කරන්න මං හිතාගෙන හිටියා. අපි දෙන්නෙක් හිටියා. අපි දෙන්නා හිතාගෙන හිටියා. ඔන්න ඉතින් පටන් ගත්තා. කාංචනා, දනිත්, මෙතුන්, අය කවුද? දිනේෂ් රිද්ම. මේ කීප දෙනා එකින් එක ස්ටේජ් එකට ගොඩ වුණා. මේ ගායකයන් එකිනෙක ස්ටේජ් එකට නැගලා ආවා. ඒ වයිබ් එක මාරම ලස්සනයි, මාරම එන්ජොයි කරා. ටිකින් ටික සින්දු කියන්න පටන් ගත්තා. අපි කලින් අහපු සින්දු. හැබැයි අපි YouTube එකෙන් බලනට වඩා ලයිව් සින්දුවක් අහද්දී ඒ දැනන ෆීල් එක මාරම ලස්සනයි. මාරම ලස්සන විදිහට දැනෙනවා මේ ෆීල් එක. ඒක මම කැමති මෙච්චර ගාණක් ගෙවලත් 4000ක් කියන ටික ලොකු ගාණක්. මට ලොකු ගාණක් ටික 4000ක් කියන්නේ මෙච්චර ගාණක් වියදම් කරලා මේ වගේ කොන්සර්ට් එක ලයිව් අහන්න යනවා කියන්නේ ඇත්තටම ඉදිරියට මම කැමති. මාරම කැමති මේ ෆීල් එක ගන්න. කුවේනි කියන සෝන් එකෙන් පස්සේ තමයි මෙයාලගේ මේ මල් සින්දු සම්ප්‍රදාය අලුත් විදිහකට කියන්න පටන් ගත්තේ. තුවේනි තමයි ඇත්තටම මෙයාලගේ පටන් ගන්න කියලා මං හිතන්නේ. කාලයත් එක්ක මෙයාලා ලස්සන සින්දු ඉදිරිපත් කරා. ඒ වගේම නාදගම කියලා බ්‍රෑන්ඩ් එකක් පටන් ගත්තා. වව්, මම මාරම ආදරය කරනවා මේ බ්‍රෑන්ඩ් එකට. අනිවාර්යෙන් තවත් නාදගමක් තිබ්බොත් අනිවාර්යෙන් ආයෙත් එනවා. ටිකෙන් ටික අපිට නොදැනීම වෙලාව ගත වෙලා ගියා. ඇත්තටම මට වෙලාව මදි. අපි වට කරන් ඉන්නේ මීදුම ඒ සීතල එක්ක මේ මුසු වෙච්ච සංගීතය අපි වෙනම ලෝකයකට අරන් ගියා. ඒ වගේම ළඟට ආදරය කරන කෙනෙක් ඉන්නකොට ආදරවන්තියක් ඇතරන ළඟ ආදරවන්තියක් ඉන්නකොට වාගේ තනියට ඒ උණුසුම මාරම ලස්සන දැනෙනවා මියුසික් එකත් එක්ක. මං ආයෙ සතුටු වෙනවා මෙච්චර මහන්සියක් මෙච්චර දුරක් ගෙවාගෙන මෙච්චර වැඩ අස්සේ නුවර එළිය නාටක බලන්න ආපු එකට මාරම සතුටුයි මං ගැන. අපිට නොදැනීම වෙලාව ගත වෙලා ගියා. සින්දු සේරම ඉවරයි. ඒ වගේම සීතලත් වැඩි වෙන්න ගත්තා. වෙලාව රෑ 8:00 විතර වෙන්නදී අපි ඉවරයි. අපි නැටුවා, ගැයුවා, වින්දා, එන්ජොයි කළා. සතුටුයි මේ වගේ දෙයක් බලන්න ආපු ඒ ගැන මෙච්චර කට්ටක් කාලා මාරම සතුටුයි. ඇත්තටම මෙච්චරයි කියන්න තියෙන්නේ. හැබැයි මීට පස්සේ මේකට පස්සේ තවත් vlog එකක් අනිවාර්යෙන් එනවා. මොකද කොහොමද නුවර එළියේ ඉඳන් රත්නපුරට ගිය චාරිකාව මොනවා එකක්ද කියලා. ඒ වගේම අපේ ෆීල්ඩ් විසිට් එක ගැනත් මම අනිවාර්යෙන් කියන්න ඕන ඔයාලට vlog එකක් විදිහට. එහෙනම් අපි එතනින් පිටත් වුණා. අපි නවතැන් වලට ආවා. ඉතින් අපේ රාත්‍රී ගත කරලා පහුවෙනිදා පිටත් වෙන්නයි අපේ ලෑස්තිය තියෙන්නේ. එහෙනම් ඊළඟ vlog එකේ මොන වගේ වේද? මම රත්නපුරට ගියේ කොහොමද? ඇත්තටම රත්නපුරට යන්න පාර හොයාගන්නත් මාරම කට්ටක් ඒ නුවර එළියේ ඉඳන්. ඒකත් මම කියන්නම් මොන වගේ දෙයක් දුන්නේ කියලා. ඊළඟ තවත් ලස්සන vlog එකක් අරගෙන බයි.